Hey study lovers, welcome back to another uni vlog. ඉතින් මම මේ vlog එකෙන් ඔයගොල්ලොත් එක්ක share කරගන්නේ අපි HRM subject එකට කරපු group project එක ගැන. ඉතින් ඔයගොල්ලෝ මගේ uni series එකත් එක්ක එකතු වෙන්න කැමති නම් අනිවාර්යයෙන් මගේ channel එක subscribe කරන්න කියලත් මතක් කරනවා. එහෙනම් අපි vlog එකට යමු. And then employees changes, like you know that time we are changing their ඉතින් as you can see අපි මුලින්ම කරේ අපිට අවශ්‍ය informations ගන්න professionalsලාත් එක්ක කතා කරපු එක. ඉතින් ඒකට අපේ මුළු group එකම groups තුනකට බෙදලා informations හොයාගත්තා. 2, 3, start. ඔන්න අද තමයි අපේ group intro video එක හදන්නේ. ඉතින් දැන් අපි මේ කරන්නේ ඒකට අවශ්‍ය ක්ලිප්ස් වගයක් ගන්න එක. In. හාන්සි වැරදුනා. 2, 3, in. One, go. Ready? One, two, three. 3. It's awkward. 2, 3, start. நீங்க வேற எங்க ஸ்டார்ட் பண்ணீங்க உங்களுக்கு ஒரு ஃபைட் மாதிரி வரும். That's like you have a fight. Start. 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 You are soldiers. Ready? Three. You have to look at me. බලන්න. Done. Open camera. Like this. And then we're gonna look at the camera. Ready? One. Three. ඉතින් මං ගෙදර ගිය ගමන් කරේ ගත්ත වීඩියෝස් ටික එඩිට් කරන්න පටන් ගත්ත එක. ඉතින් මං ෆයිනල් අවුට්පුට් එක කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්නම්. ඔයගොල්ලන්ට පුළුවන් එතනට ගිහින් බලන්න. මං මේ වීඩියෝ එකට ඇඩ් කරේ නැත්තේ ඒකට දාලා තියෙන මියුසික් එකට කොපිරයිට් වදින නිසා. ඔන්න අද තමයි අපි කරන්න ඉන්න ඩ්‍රාමා එක ප්‍රැක්ටිස් කරන දවස. ඉතින් මේ HRM assignment එක අනිත් අසයින්මන්ට්ස් වලට වඩා වෙනස් වෙන හේතුවක් තමයි ඒගොල්ලෝ අපිට ෆුල් ක්‍රියේටිව් නිදහස දුන්නා තමන් කැමති දෙයක් තෝරගෙන කරන්න කියලා. ඒ කියන්නේ ඔයගොල්ලන්ට පුළුවන් ඕනම HR related topic එකකින් ඔයගොල්ලෝ කැමති නම් ෂෝට් ෆිල්ම් එකක් හදන්න, නැත්නම් රිපෝට් එකක්, නැත්නම් ඕරල් ප්‍රසන්ටේෂන් එකක්, like a panel discussion or like this drama. ඕනම දෙයක් කරන්න ඒගොල්ලෝ ක්‍රියේටිව් නිදහස දුන්නා. හැබැයි ඒක HR related වෙන්න ඕනේ. මං නම් හිතන්නේ ඒක එහෙම කරන එක හොඳයි. මොකද තමන් කැමති දෙයකින් තමන්ට තමන් ඉගෙන ගත්ත දේ එක්ස්ප්‍රෙස් කරන්න පුළුවන් නිසා. Wait, is that my long lost wife, my baby, or my mannequin? No, I'm not your mannequin. I'm Monica from People's Bank. Oh, my Don't say bad. People's I'm really sorry, dear. Humans Bank. Humans Bank, huh? Don't say People's Bank. Ah, okay. Okay, it's fine, it's fine. Humans Bank. People's Bank. ඔන්න අද තමයි අපි ප්‍රසන්ට් කරන දවස. ඉතින් ඔයාලට පේනවා වගේ මට තියෙන්නේ මේල් කැරක්ටර් එකක්. අපි කරපු ඩ්‍රාමා එකේ පොඩි පොඩි කැලි ටිකක් මං දාන්නම්. එතකොට ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන් මොන වගේද ඩ්‍රාමා එක ගියේ කියලා. Good morning, madam. Good morning, sir. After three insightful Zoom meetings with the professionals from different organizations like Brandix People's Bank and a well-established NGO, we were able to collect some valuable information about how digital tools are being used in different HR functions like payroll management, recruitment, and training and development. As a part of Another training session on Zoom, another module in the Triple P system, and this appraisal apps. Oh my God, I just can't. Back in my days, training was just face to face. At least I know where people were looking at. But now, my staff can join from their phones, tablets, even cows in the village can join through the online. But I can't. Is that my baby? Oh my darling. No, I'm Monica, not your Maniki. Oh, sorry darling. I thought you are my long lost wife. Because of digital HR stress, I think I will surely complain. Hey, what is this? What did I order? This is black coffee. No, this is not what I ordered. I don't know. This is your order. Hey, call the manager. What happened? You know what I ordered? I ordered iced Americano. And look what came. ඇත්තම කිව්වොත් අපිට මෙයාලගේ ප්‍රසන්ටේෂන් එක දැක්කම හිතුණා අපි කරපු එක පොඩ්ඩක් මදි වෙයිද කියලා. හැබැයි mind you, we did a report as well. And guess who got 29 out of 30? Of course our group did. ඉතින් මට ගොඩක් සතුටුයි දැන්. හැබැයි ඒ වෙලාව නම් පොඩ්ඩක් අවුල් වෙලා තමයි හිටියේ. And this is our leader. මං නම් කියන්නේ මෙයා නැත්තම් අපිට 30න් 29ක් ගන්න බෑ කියලා. ඇත්තට from ideas to report everything, she did her maximum. ඉතින් අද තමයි ඔයගොල්ලන්ට මතක නම් අපේ අක්කලා අයියලාගේ කොන්වකේෂන් එකේ ෆස්ට් ඩේ එක. ඉතින් එයාලා ඇවිල්ලා තිබ්බා ෆොටෝස් ගන්න. එයාලා විතරක් නෙමෙයි අපෙත් අපේ ඩ්‍රාමා එක ඉවර වෙලා ආව ෆොටෝස් ගන්න. ඔයාලා දන්නවා මං එක එක ග්‍රුප්ස් වල වැඩ කරා ෆස්ට් ඉයර් එකේ අසයින්මන්ට්ස් වලට. ඉතින් මේ ග්‍රුප් එක තමයි මගේ ෆේවරිට්ම ග්‍රුප් එක. Done! Yay! And of course අපි තව ග්‍රුප් එකකුයි විතරයි oral presentations කරේ. අනිත් ඔක්කොම ග්‍රුප්ස් වගේ කරේ ෂෝට් ෆිල්ම්ස්. අපි මේ දවස්වල අලුත් ප්‍රොජෙක්ට් එකක් ප්ලෑන් කරනවා. ඒක ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ හයි පර්ෆෝමන්ස් පෙන්නන්න. ඔයා මේක හරියටම කළොත් ඔයාලට පුළුවන් එම්ප්ලොයි ඔෆ් the year වෙන්න. ඔන්න ඔය විදිහට තමයි අපි වැඩිම ලකුණු අරගෙන අපේ ග්‍රුප් ප්‍රොජෙක්ට්ස් ටික ඉවර කරේ. ඒත් එක්කම මේ ව්ලොග් එකෙන් ෆස්ට් ඉයර් ව්ලොග්ස් ඉවරයි. ඊට පස්සේ එන්න තියෙන්නේ ෆස්ට් ඉයර් සමරයිසේෂන් වීඩියෝ එක. ඊට පස්සේ අපි කෙලින්ම යනවා සෙකන්ඩ් ඉයර් එකට. එහෙනම් අපි ඒ වීඩියෝස් වලින් හම්බ වෙමු. බයි!.